වැනිලා යෙලෝ කියලා කියන්නේ හරිම ලස්සන වර්ගයක්. කහ පාට ඇන්තූරියම් ඇන්තූරියම් ලෝකේ තියෙන්නේ හරිම සීමිත ප්‍රමාණයක්. වැනිලා යෙලෝ මරසෝලා කියන්නේ ඔන්න ඔය වගේ කහ පාට ඇන්තූරියම් වර්ග. ඉතින් හැමෝම හරි ආස කරන වැනිලා යෙලෝ වලින් ලස්සනම වටිනම පැකේජ් එකක් ඔයාලට අරගෙන එන්න හිතුණා. ඇත්තටම මේක ගොඩාක් වටින පැකේජ් එකක්. මේ පැකේජ් එකට ඔයාට මෙන්න මේ ලස්සන වැනිලා යෙලෝ මව් ගහත් එක්ක පැළ 10ක් හම්බ වෙනවා. ඉතින් පැළ විකුණන ගමන් බෝ කරන්න ඉන්න කෙනෙකුට නම් මේ පැකේජ් එක මාරම වටිනවා. මේ තියෙන පැකේජ් එකේ තියෙන පැළ සෙට් එක මව් ගහත් ඔයාට කට් කරගන්න පුළුවන්. ඉතින් විශේෂම දේ මෙතන මේ පැළ 10ක් තියෙනවා. මේ පැළ 10න් ගොඩාක් පැළ මෙන්න මේ විදිහට කට් එකක් දාලා ඔයාට වෙන් කරගන්න පුළුවන්. මව් ගහත් එක්ක පැළ 10ම ඔයාට හම්බෙන්නේ 5800ක් තරම් සුවිශේෂී මිලකට. ඉතින් ඔයාම හදලා බලන්නකෝ. අනිත් දේ විශේෂම දේ මෙතන ගොඩාක් පැළ මල් ආසන්නයි. මල් 4ක් පිරිච්ච හරිම හරි සරු නිරෝගී මව් ගහක් මේකට තියෙනවා. ඉතින් ඔයා කැමති නම් මේ මව් ගහත් කට් කරලා ඔයාට මල් එක්ක ගහක් පෙන්නන්න ඕන නම් පැළ විකුණද්දි පැළ අලෙවියේදී මේ උඩ කොටස ටොප් කට් කොටස පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම මෙයත් එක්ක හම්බෙන පැළ 10. ඔයාට මේ කොටස පෙන්නලා අලෙවි කරන්න පුළුවන්. ඉතින් මේ පැළ 10 නිකම්ම අලෙවි නොකර මේකේ මං කිව්වනේ පැළ 6 7ක්ම තියෙනවා කට් කරගන්න පුළුවන්. ඉතින් එයාලා කට් කරලා ඒකේ උඩ කොටස ඔයාට වෙනම පොට් කරලා සීසන් කරලා ඒක සේල් කරන්න පුළුවන්. ඉතින් ගියපු මුදල හොයාගන්නත් පුළුවන්. ඇත්තටම ඔයාට පැළ බෝ කරගන්නත් පුළුවන්. ඉතින් ඇත්තටම වටිනම පැකේජ් එකක්. ඕන.